සීතලම සීතල නත්තල් කාලය පටන් ගත්තා. අද අපි මේ ගොඩක් ආස කරන ගමනක් යන්නයි හදන්නේ. ඉතින් එතෙන්ට යන්න කලින් අපිට පික්නික් බ්ලැන්කට් එකක් ගන්න අවශ්‍ය වෙලා තිබුණා. ඉතින් ඒක නිසා ඉස්සෙල්ලම ඒක ගන්න ආවා. ඊට පස්සේ අපි ගමන පටන් ගත්තා. මේක නම් පැයකට වඩා දුර ගමනක්. ඒ තැනට අපිට යන්න ටිකක් වෙලා යනවා. ඉතින් ඒක නිසා අපි කලින්ම ගමන පටන් ගත්තා. දැන් නම් ලං වෙලා තියෙන්නේ අපිට මේන් එන්ට්‍රන්ස් එකක් පේනවා. ස්ටෝන් මවුන්ටන් පාක් එකට තමයි අපි මේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඉස්සෙල්ලම පාක් කරන තැනක් හොයාගන්න ඕන. මොකද මෙතන ගොඩාක් ලොකු ඒරියා එකක්. ගොඩාක් ලොකු සෙක්ෂන්ස් වෙන වෙනම තියෙනවා මේ ඒරියා එකේ. අපි මුලින්ම යන්න තීරණය කරේ මෙන්න මේ ස්කයි රයිඩ් එක. අර ඈතින් පේන ලොකු කඳු ප්‍රදේශයට තමයි යන්න තියෙන්නේ. කේබල් රයිඩ් එකකින්. මේ වෙනකොටත් ගොඩාක් කට්ටිය එනවා මෙතනට. අපි කලින් ගමන පටන් ගත්තත් ඉතින් ටිකක් වෙලා ඉන්න වුණා අපිට කියුබ් එකේ ටිකට්ස් අරගෙන අපේ කේබල් එක එනකන් බලාගෙන ඉන්න වුණා. අපි දැන් මේ අඩි 825කටත් වඩා උසින් තියෙන කඳු ප්‍රදේශයකට තමයි මේ හයි ස්පීඩ් ස්විස් කේබල් කාර් එක යන්න හදන්නේ. ඉතින් අපි මේ යන ගමන් මෙතන ලස්සන පරිසරය, මේ ලස්සන කඳු ප්‍රදේශය ගැන ගොඩාක් ඓතිහාසික විස්තර අපිට දැනගන්න ලැබුණා. ඒ වගේම හරිම ආසාවෙන් එන්ජොයි කරන ගමන් තමයි ගියේ මේ රයිඩ් එක. ඔන්න බලන්නකො මෙතන වෙන්නේ මොකද්ද කියලා. ඉතින් අපි මේ කන්ද උඩටම ඇවිල්ලා තියෙන. ඉතින් එනකොට ඇන්ගල් එක වෙනස් වෙනවා ලොකු ගැප් එකක්. ඉතින් ඒක තමයි එකපාරටම කට්ටිය කෑ ගහන්න ගත්තේ. ඒ වුණාට හැමෝම හරිම ආසාවෙන් තමයි ඒක ඒ විදිහට එන්ජොයි කරේ. දැන් අපි ඇවිල්ලා තියෙන්නේ මේ මවුන්ටන් එක උඩට. මට නම් නිකන් හඳ උඩට ආවා වගේ මූන් ලෑන්ඩින් එකක් කරා වගේ කියලා තමයි හිතෙන්නේ. මොකද වටේම මේ පරිසරය ඈතට පේනවා. මේ ගලත් නිකන් ආවාට කුහර වගේ දේවල් තියෙනවා. කට්ටිය හයියෙන් කෑ ගහනවා ඉකෝ වෙනවා නිසා සවුන්ඩ් එක. ඉතින් හරිම ආසාවෙන් කට්ටිය පරිසර රස විඳිනවා. ඉතින් අඩි 825කටත් වඩා උඩින් තියෙන භූමියක මේ වගේ ඈතින් පේන්නේ මේ ඇට්ලැන්ටා ස්කයිලයින් එක. ඒ වගේම තමයි මයිල් 60කටත් වඩා එහයින් තියෙන ඇපලාචියන් කඳුකරය. ඒ වගේ ලස්සන වීව් එකක් තමයි මෙතන උඩට මේ පේන්නේ. ඉතින් හැමෝම මේ වගේ ඈතට ඇවිදලා මෙතන හොන්තරන් වෙලා ඉඳලා එන්ජොයි කරන්න පුළුවන්. ආයෙත් අපි යන්න පටන් ගත්තා. ඉතින් අපි එනකොට දැක්ක නැති දෙයක් අපිට ආපහු යන ගමන් බලා ගන්න හම්බුණා. මේ ලස්සන කාවින් එකක් තියෙනවා මේ මවුන්ටන් එකේ. ඒක ගැන හොඳ ඉන්ටරෙස්ටිං ස්ටෝරි එකක් තියෙනවා. ඉතින් ඒකත් අහගෙන ආපහු මේක රස විඳින ගමන් අපිට යන්න පුළුවන් වුණා. Carving was finally finished in May of 1970. The reason it took so long was they ran out of money in 1928 and that carving sat there for 30 years, 2/3 completed. From 1928 to 1958, they had 2 figures completed on that carving. හරි අපි ආපහු ෆෙස්ටිවල් ග්‍රවුන්ඩ් එකට ආවා. තාමත් එච්චර කලවර වෙලා නැහැ. කට්ටිය තාමත් එන ගමන් මේ බලන්න හරිම ලස්සනයි. ගොඩක් ෆෙස්ටිව් ගතියක් තියෙනවා. තාම මේ ලයිට්ස් ගොඩාක් තියෙනවා. ලයිට්ස් උත් තාම දානවා. එතකොට මියුසික්, ක්‍රිස්මස් සවුන්ඩ්, මේ ඩෙකොරේෂන්ස් එක මෙතන කාලය ගත කරන හරිම ආස හිතෙනවා. ඉතින් හැම කෙනෙක්ම වගේ සතුටින් හරිම ආසාවෙන් ගත කරන කාලයක් නෙමේ අවුරුද්ද අන්තිම ක්‍රිස්මස් කාලය. මොන ආගමක වුණත් මොන රටක වුණත් හැම දෙනෙක්ම වගේ මේ කාලය හරිම ආසාවෙන් සතුටින් ගත කරනවා. මේ වගේ සෙලිබ්‍රේෂන්, ඩෙකොරේෂන් හැම කෙනෙක්ම එකතු වෙලා කරනකොට හරිම පීස්ෆුල්, සාමයෙන් සමගියෙන්
සතුටෙන් ගත කරන කාලයක් තමයි මේ දෙසැම්බර් ක්‍රිස්මස් කාලය කියලා කියන්නේ. ඉතින් ඊළඟට අපි තෝරගත්තේ රේල්වේ රයිඩ් එක. මෙතන සීනික් රේල්වේ රයිඩ් එකක්. ඒක සීනික් රයිඩ් එකක් විතරක් නෙමෙයි. මේ ට්‍රේන් එක විශේෂ ට්‍රේන් එකක්. මේක සිංගලොන් ට්‍රේන් එකක්. ඒ කියන්නේ මේක ලස්සනට ඩෙකරේට් කරලා තියෙනවා. මේක ලස්සන ප්‍රදේශයක යනවා. යන ගමන් යන පැසෙන්ජර්ස්ලට තියෙන්නේ මේකේ තියෙන මේ ක්‍රිස්මස් සෝංග්ස්, ක්‍රිස්මස් කැරල්ස් ඒ වගේ සින්දු කිය යන ගමන් තමයි පරිසරයේ රස විඳින්න තියෙන්නේ. ඉතින් හරිම ඉන්ට්‍රෙස්ටිං රයිඩ් එකක් වගේ අපි යමුකෝ බලන්න කොහොමද කියලා. දැන් පටන් ගත්තා. දැන් කට්ටියට තියෙන්නේ ලස්සනට එකතු වෙලා සින්දු කියන ගමන් පරිසරයේ රස විඳින්න. ලස්සන සන්සෙට් එකක් තියෙනවා. ලස්සනට ලයිට්ස් දාලා තියෙනවා හැමතැනම. හරිම ස්පීඩ් එකකින් තමයි යන්නේ ට්‍රේන් එක. ඉතින් හුලඟක් තියෙනවා. හරිම ඉන්ට්‍රෙස්ටිං එන්ජොයබල් රයිඩ් එකක්. ඉතින් මෙතන මේ පොඩි ටවුන් එකක් වගේ ස්ටේජ් කරලා තියෙන්නේ. මෙතන එක එක කැරක්ටර්ස් ඉන්නවා. පොඩි ඩ්‍රාමා එකක් වගේ කරනවා. අර ඉන්නේ මෙතන මේය. ඉතින් එයාලා එක එක ප්‍රශ්න අහනවා. පැසෙන්ජර්ස් පුළුවන් ඒකට ආන්සර් කරන්න. ඒගොල්ලොන්ගේ කැරක්ටර්ස් එක්ක ඉන්ටරැක්ට් වෙන්න පුළුවන්. ඉතින් පොඩි ළමයි වගේම ලොකු අයත් මෙතන හරිම ආසාවෙන් කාලය ගත කරා. හරි දැන් අපි ට්‍රේන් රයිඩ් එක නම් ගිහිල්ලා ඉවරයි. ආයෙත් ආවා. දැන් නම් චුට්ට කළුවට වෙනවා. ලයිට්ස් පොඩ ලස්සනට පේනවා. ගොඩාක් කලර්ෆුල් වේගෙන තමයි යන්නේ පරිසරය. අපි හිතුවා ඉස්සෙල්ලා කොෆි එකක් අරගෙන ඉන්න ඕනේ කියලා. ඉතින් මෙතන තියෙන ස්ටාර්බක්ස් එකට ගියා. මොකද දැන් නම් හරිම සීතලයි. ඒ වගේම අපිට ටිකක් බඩගිනි. ඉතින් අපි ලයිට් ෂෝ එක බලන්න යන්න කලින් කොෆි එකක් අරගෙන ඉන්න ඕනේ කියලා හිතුවා. එතනත් ලොකු කිව් එකක් තිබුණා. ඉතින් අපි කොෆි එක එළියට අරගෙන එනකොට ගොඩක් කලවර වෙලා. ඉතින් ඩ්‍රෝන් ෂෝ එක පටන් ගන්න හදන්නේ. අපි ඉක්මනට අපේ පික්නික් බ්ලැන්කට් එකත් අරගෙන ගිහිල්ලා මෙතන සෙටල් වුණා. මේ ඩ්‍රෝන් ෂෝ එක තමයි මේගොල්ලෝ කියන විදිහට world's largest light show. ලේසර් ෂෝ එකක් තමයි මේක. මේ තමයි සැන්ටාගේ ෆ්ලයිට් එක. සැන්ටා එනවා හැමෝටම ග්‍රීට් කරන්න. It can be as colorful and as sweet as a candy cane. My enchanted tree lighting ceremony එක සැන්ටා ඇවිල්ලා මේ කැන්ඩි කේන් එකක් විදිහට ට්වින්ක්ලින් විදිහට ඊළඟ ට්‍රැඩිෂනල් විදිහට මේ ට්‍රී එක ලයිට් අප් කරනවා. But to me, the best kind of Christmas value, but nothing brings a twinkle to my eye like decorating a tree with my family and all of my special friends. And now in Stone Mountain Park to get dash away all together now. Are you ready? Dash away. අපි දැන් මේ ඇවිල්ලා තියෙන ලේසර් ලයිට් ෂෝ එකටනේ. මේකේ ඇත්තටම 250ක් විතර කොරියෝග්‍රාෆ්ඩ් කලර් චේන්ජින් ඩ්‍රෝන්ස් වලින් විහිදෙන ආලෝකයෙන් එක ක්‍රිස්මස් ෂේප්ස් ඇන්ඩ් පැටර්න්ස් වලින් ක්‍රිස්මස් ට්‍රැක්ස් 100කට විතර හරියන විදිහට ලස්සන ෂෝ එකක් මෙතන මේ රෑ අහසේ ලේසර් ලයිට්ස් වලින් හැදෙනවා. ඉතින් ඒක විනාඩි 20ක් විතර තියෙන හරිම ලස්සනයි. අන්තිමට ෆයර්වර්ක්ස් වලින් තමයි මේක ඉවර වෙන්නේ. ඉතින් අපි හැමෝටම ගොඩක් එන්ජොයි කරන්න පුළුවන් වුණා. ලස්සන ඩිසයින්ස් මේ වගේ හිස් අහසේ මේ විදිහට හැදෙනවා කියලා වෙලාවකට හිතා ගන්නත් බැරි තරම් ලස්සනයි.
ඩ්‍රෝන් ලේසර් ලයිට් ෂෝ එක ඉවරුණාට පස්සේ අපි ආයෙත් ඇවිදින්න පටන් ගත්තා. දැන් නම් හරිම ලස්සනයි. ගොඩාක් පාට ලයිට්ස් හැම තැනම තියෙනවා. කට්ටිය හරිම සතුටින් ඇවිදිනවා. එන්චාන්ටඩ් ගාඩන් එකට ලස්සන මැජිකල් විදිහට ලයිට්ස් වලින් මේ විදිහට මේ පොඩි ගාඩන් එක සරසලා තියෙනවා. I've never been so insulted in all my life. May you be happy in the life you've chosen. Oh, who will comfort me now? දැන් නම් ඉතින් අපිට ටිකක් බඩගිනියි. අපි මේ කියුබ් එකේ ඉන්න මේ ස්ටෝල් එකෙන් ෆනල් කේක්ස් ගන්න. මෙහි ගොඩක් වෙලාට ඉවෙන්ට්ස් වලදී මෙන්න මේ වගේ ෆනල් කේක්ස් ගන්න පුළුවන්. ඉතින් මම ගොඩක් ආසයි මේක කන්න. එන්ජොයි කරන ගමන් අපිට ඇහුණා ආයෙත් ලේසර් ලයිට් ෂෝ එක සෙකන්ඩ් ෂෝ එකකුත් තියෙනවා කියලා. ඉතින් ඒකට තිබුණු ආසාවටම අපි ඩිසයිඩ් කරා දෙවනි පාරටත් ෂෝ එක බලන්න. අපි ෆනල් කේක්ස් උත් අරගෙන ආයෙත් අපි සෙටල් ඩවුන් වුණා. මෙන්න මේ ලේසර් ලයිට් ෂෝ එක තියෙන ඒරියා එකේ. ගොඩාක් එන්ජොයි කරපු ලස්සන දවසක් අද. ඉතින් තවත් මෙතන ලයිට්ස් අතර කාලය ගත කරලා රෑ වෙලා තමයි ගෙදර යන පිටත් වුණේ අපි.